සුබ දවසක් කියලා ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔන්න මම අද වෙනසකටත් එක්ක මුං ඇට වලින් හදා ගන්න පුළුවන්. ලීසිම හදා ගන්න පුළුවන් ස්නැක් එකක් තමයි අරගෙන ආවේ. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු. ඒ වෙලාවට කන්න හදන මේ ස්නැක් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ සඳහා අපිට ඕන වෙනවා පැය 12ක් විතර පොඟවගත්ත මුං ඇට. බීරුණු කුඩා බීරුණු ගෙඩිය මම මේ කුඩා වඩ කපාගෙන තියෙනවා. කරපිංච කිහිපයක්, ගම් මිරිස්, කෑලි මිරිස්, ඒ වගේම කහ තේ හිඳි කාලා රස අනුලුණු. ඔයාලට ගම් මිරිස්, කෑලි මිරිස් මේවා රස අනුව දාගන්න පුළුවන්. ඒ වගේම අපිට ගැඹුරු තෙලේ බෙද ගන්න පොල් තෙල් අවශ්‍ය වෙනවා. තව ඔයාලට කැමති නම් මේකට දාගන්න පුළුවන් ගොටු කොළ, ඒ වගේම තව උඹල කඩ වගේ ඔයාලට කැමති දේවල් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් බලමු අද අපේ මුං ඇට වඩේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ මේ මුං ඇට ටිකට මේ වගේ වතුර ටිකක් දාලා මේක මේ විදිහට පොඩි කරගන්න ඕන. ඔයාලට පේනවා ඇති මේ විදිහට පොඩි කරනකොට මේකේ පොත්ත ඉක්මනටම ගැලවිලා යනවා. ඒක නිසා තමයි අපිට මේක පහසු වෙන්න ඕන හින්දා තමයි මම මේක සාමාන්‍යයෙන් මුං ඇට පොඟවන්නේ පැය 6ක් වුණාට මම මේක පැය 12ක කාලයක් පොඟව ගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මුං ඇට වල පොතු ගැලවිලා තියෙනවා. අපි මේ ගැලවිච්ච පොතු ටික මේ විදිහට වෙන බාල්දියකට පෙරා ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි පොතු වැරගත්ත අපේ මුං ඇට ටික. ඊළඟට අපි කරන්න ඕන මේක පිරිසිදු රෙදි කෑල්ලක් උඩ දාලා මේක දාලා මේක තියෙන වතුර තෙත මාතු කරගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි තෙත මාතු කරගත්ත අපේ මුං ඇට ටික. ඔයාලට පේනවා ඇති මේකේ තෙත ගතිය දැන් ගොඩක්ම නැහැ. ඉතින් දැන් අපිට තියෙන මේක සාමාන්‍යයෙන් කැබලි හිටින ගානට يعني ගොඩක්ම පේස්ට් එකක් හිටින්නේ නැතුව සාමාන්‍යයෙන් චූටි චූටි පොඩි කැබලි හැපෙන ගාන තියෙන විදිහට මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. මම මේ ටික බ්ලෙන්ඩ් කරගෙන එන්නම්. ඉතින් මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩ් කරගත්ත අපේ මුං ඇට ටික. ඔයාලට පේනවා ඇති මේ වගේ සමහර වෙලාවට ඇට බාගෙට තමයි කැඩලා තියෙන්නේ. ඉතින් මේ ගානට තමයි අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕන. නැත්නම් මේක මීට වඩා බ්ලෙන්ඩ් කරගත්තොත් අපේ වඩේ එක අපිට හරියට හදා ගන්න අමාරු වෙනවා. ඊළඟට අපි මේකට බීලුණු, කරපිංච, කහ, කෑලි මිරිස්, ගම් මිරිස්, රස අනුව ලුණු දාගෙන අපි මේක හොඳින් කවලම් කරගමු. ඔයාලට මේක අතින් උනත් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හොඳින් කවලම් කරගෙන හදාගත්ත අපේ වඩේ මිශ්‍රණය. දැන් තියෙන්නේ අපේ වඩේ ටික හදාගන්න. ඉතින් මම මේ විදිහට අත් දෙකේම හොඳින් පොල් තෙල් දාගත්තා. දැන් අපි මේ විදිහට හැන්දෙන් ටිකක් අරගෙන මේ විදිහට අරගෙන තියා ගන්න ඕන. දැන් අපි මේක මේ විදිහට තෙලට දා ගන්න ඕන. ඉතින් ඔයාලා මේ විදිහට දෙපැත්ත දාන්න ගමන් මේක හොඳ රන්වන් පාටක් වෙනකම් බෙද ගන්න ඕන. ඉතින් මේ විදිහට හොඳ රන්වන් පාටට ආවට පස්සේ අපේ වඩේ එකක් අපි බා ගන්නවා. මේ විදිහට අපි ඊටු වඩේ ටිකක් හදාගෙන බලමු අපි. ඉතින් මේ තියෙන්නේ අදවසේ අපි හදාගත්ත අපේ මුං ඇට වඩේ. ඉතින් මේකේ ගොඩක් රසයි, ඒ වගේම මේක හරිම ක්‍රිස්පීට තියෙනවා. ඉතින් ඔයාලා ගෙදරත් ඇට වර්ග එහෙම කන්නේ නැති පොඩි ළමයි ඉන්නවා නම් ඇත්තටම මේ විදිහට හැදුවාම එයාලටත් කන්න ආස හිතෙනවා. ඉතින් ඔයාලත් මේක ගෙදරදී try කරලා බලන්න. ඒ වගේම තේ වෙලාවට මම කලින් කිව්වා වගේ තේ වෙලාවට
හැදුවොත් ඔයාලා ගෙදර අයටත් මේක වෙනසක් වෙනව නොඅනුමානයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න ඔයාලත් මාත් එක්ක දිගටම රැඳී ඉන්න. ඔයා තාමත් මාව subscribe කරේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා අද මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් පුංචි like එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න share කරන්න. ඔයාලගේ වටිනා අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඔයාලා ආයෙ හම්බ වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.